සද්ධර්ම සාගරය අමා සදහම් සයුරේ සිහිල්දියෙන් සුවපත් වන්නට ධම්ම සංඝයාන තෙරුවන් සතු සූවිසි මහා ගුණ බලයෙන් සුපින්වත් හැම දිනාටම නිදුක් නිරෝගී සුව දීර්ඝායු වේවා. මේ මොහොතේ සූදානම් වන්නේ හෝරාවක පමණ කාලයක් පුරාවට සද්ධර්ම සාගර සදහම් කතිකාව සමග ඒකාත්මික වන්නට. ඒ සඳහා මේ උතුම් සද්ධර්ම සාගර සදහම් කතිකාවෙහි ධර්ම කාරණාවන් පැහැදිලි කර දෙන්නට ධර්මකාරණාවන් උගන්වා දෙන්නට මේ උතුම් ධම්සභා මණ්ඩපයට වැඩමවා වැඩ සිටින බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ දමදස්සී බෞද්ධ මධ්‍යස්ථානාධීශ්වර ත්‍රිපිටකාචාර්ය සද්ධර්මාචාර්ය අවසරයි පූජනීය දොළොස්වල උදිත දීර ස්වාමින් වහන්සේ සුපින්වත් හැම දෙනා වෙනුවෙන්ම බෞද්ධ මාධ්‍ය ජාලය වෙනුවෙන් ඊටාම ගෞරවයෙන් නමස්කාර පූර්වකව පිළිගනු ලබනවා. අද දවසේ මේ උතුම් සදහම් කතිකාව සඳහා දායකත්වයේ දරනු ලබන්නේ චන්න පෙරේරා මහත්මයා, WK හිරිපිටිය මහත්මිය සහ දූ දරුවන් කියන සුපින්වත් හැම දෙනා විසින්මයි. අද දවසේ මේ මොහොතට નિયમિત සද්ධර්ම සාගර සදහම් කතිකාව ආරම්භ කරන්නට ධර්මකාරණාවන් පැහැදිලි කොට දෙන්නට අපගේ පූජනීය ස්වාමින් වහන්සේට ඊටාම ගෞරවයෙන් සුපින්වත් හැම දෙනා වෙනුවෙන් ආරාධනා කොට සිටිනවා. සුපින්වත් ඔබ හැමට උතුම් තෙරුවන් සරණයි. ලෞතුරා සම්මා සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයන් වහන්සේ සතු අනන්ත බුදුගුණ බලයෙන් තථාගතයන් වහන්සේ දේශනා කොට වදාළ 84000ක් ශ්‍රී සද්ධර්මස්කන්ධය සතු අනන්ත සදහම් ගුණ බලයෙන් ආර්ය මහා සංඝ රත්නය සතු නව මහා සංඝ ගුණ බලයෙන් පින්වන්ත සෑම දෙනාම නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා කියලා පළමුවෙන්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. මේ වැඩසටහන මෙහෙයවන විචිත්‍ර ධර්මදේශක පූජනීය දෙල්වල සරණසිරි ස්වාමින් වහන්සේ ප්‍රධාන වන්දනීය පූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. වාසනාවන්ත කාරුණික සත්පුරුෂ පින්වත්නි, අද මේ උදාර සදහම් කතිකාවතේ දායකත්වය දරමින් කටයුතු කරන්නේ චන්න පෙරේරා මහත්මයා, WK හිරිපිටිය මහත්මිය සහ දූ දරුවන්. ඉතින් මේ පින්වන්ත පිරිස ඊ타ත්ම සතුටටපත් වෙන්න, තමන්ගේ ජීවිතයට උදාර පිනක් එකතු වෙන දවසක්. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා ලෝකයේ තිබෙන සියලු දානයන්ට වඩා ධර්ම දානයම අග්‍රයි, ශ්‍රේෂ්ඨයි, උත්තමයි කියලා. ඔබ අද සූදානම් වෙන්නේ ඒ අග්‍ර වූ, ශ්‍රේෂ්ඨ වූ, උත්තම වූ ධර්ම දානමය කුසලය සිදු කිරීමටයි. සිය ගණනකට
දහස් ගණනකට ලක්ෂ ගණනකට ධර්මය ලබා දෙන්නටයි ඔබ මේ පේ වෙලා සිටින්නේ. ඉතින් එයින් ජනිත වන මහේසාක්‍ය කුසල බලය ඔබට මෙලොව යහපත පිණිස උපකාර වේවා. පරලොව සුගතිය පිණිස උපකාර වේවා. ඊ타ම ඉක්මන් භවයක ලෝකෝත්තර නිවන අවබෝධ කර ගැනීමටම හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. ඊළඟට අදට નિયમિત සදහම් කතිකාවතටයි අපේ අවධානය යොමු කරන්නට බලාපොරොත්තු වෙන්නේ. අදට નિયમિતව තියෙන්නේ මේ සද්ධර්ම සාගරය කියන පොතනේ අපි කියලා දෙන්නේ. මේ පොතේ අදට අපිට નિયમિતව තියෙන ලස්සන කතාවක්. ඒ තමයි යහළුවෝ දෙදෙනෙක් කියලා තමයි ඒ කතාව නම් කරලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලේ සවැත් නුවර සිරිගුත්ත ගරහදින්න කියලා යාළුවෝ දෙදෙනෙක් සිටියා. එක්කෙනෙක් සිරිගුත්ත අනික් කෙනා ගරහදින්න. සිරිගුත්ත බෞද්ධ උපාසක කෙනෙක්. ගරහදින්න නිගණ්ඨ උපාසක කෙනෙක්. එයා කියන්නේ නිගණ්ඨාගම අදහන නිගණ්ඨාගමික භක්තිකයෙක්. දවසක් නිගණ්ඨයන් ගරහදින්නයන්ට කියනවා ඔබගේ යහළු සිරිගුත්තට කියන්න මෙන්න මෙහෙම. ඔබ ශ්‍රමණ ගෞතමයන් වෙත යන්නේ කුමකටද? ඔහු වෙත යාමෙන් ඔබට ලැබෙන ප්‍රයෝජනය මොකද්ද? එහෙම කියලා බුදුරජාණන් වහන්සේ ළඟට යන එක නවත්තලා අපේ සමීපයට එක්කගෙන එන්න කියලා කිව්වා. අපිට දන් දෙන විදිහට එයා කැමැති කරගන්න කියලා ප්‍රකාශ කළා. මේ නිගණ්ඨයෝ කියන්නේ මේ ගරහදින්නට සිරිගුත්ත කොහොමාරේ නිගණ්ඨාගමට ගන්න කියලා. බෞද්ධාගමෙන් අයින් කළා නිගණ්ඨාගමට ගන්න අපිට දන් දෙන කෙනෙක් බවට පත් කරන්න කියලා. ඉතින් ගරහදින්න සිරිගුත්තට ගිහින් කියනවා ඔබ බුදුරජාණන් වහන්සේ බලන්න යනවා. ඒකෙන් ඇති ප්‍රයෝජනය මොකද්ද? ඔබට ඒකෙන් ලැබෙන ඵලය මොකද්ද? මේ නිගණ්ඨාගමේ ඉන්න ස්වාමින් වහන්සේලා බොහෝම සීලවන්තයි, බොහෝම ගුණවන්තයි. ඒ ස්වාමින් වහන්සේලාව බලන් දෙන්න උන්වහන්සේලාට දන් දෙන්න කියලා ආරාධනා කළා. නමුත් මේ සිරිගුත්ත එක කවදාවත් පිළිගන්නේ නැහැ. හැමදාම වරින් වර කියනවා. කියනකොට සිරිගුත්ත මේ ගරහදින්නගෙන් අහනවා හැමදාම මට කතා කරනවා ඔබ මේ නිගණ්ඨ පුත්‍රයන් නිගණ්ඨ ආගමේ ඒ ස්වාමින් වහන්සේලා බලන්න යන්න එන්න කියලා. ඒ මොකද උන්වහන්සේලාගේ තියෙන විශේෂත්වය කියලා ඇහුවා. ඊට පස්සේ කියන උන්වහන්සේලා ඉතින් මේ ගරහදින්න කියනවා ඒ අපේ හාමුදුරුවරු කියන්නේ නිගණ්ඨ ආගමේ අය නොදන්න ධර්මයක් නෑ. හැම ධර්මයක්ම දන්නවා. අතීතය ගැන දන්නවා, අනාගතය ගැන දන්නවා, වර්තමානය ගැන දන්නවා.
උන්වහන්සේලා 3 කාලය ගැනම දන්නවා. ඒ වගේම කයින් කරන කර්ම ගැන දන්නවා. වචනයෙන් කරන කර්ම ගැන දන්නවා. මනසින් කරන කර්ම ගැන දන්නවා. ඒවයින් ලැබෙන විපාක ගැනත් උන්වහන්සේලා දන්නවා. ඒ විතරක් නෙවෙයි. මෙය මෙසේ සිදුවෙනවා මෙය මෙසේ සිදුවෙනවා කියලා යමක් සිදුවෙන්න හේතුත් දන්නවා මේ ස්වාමින් වහන්සේලා. ඉතින් සිරිගුත් ඇහුවා ඇයි මෙච්චර කාලයක් මට කිව්වේ නැත්තේ? සියල්ල දන්න 3 කාලයම දන්න හැම දෙයක්ම දන්න හාමුදුරුවරු පිරිසක් නිගණ්ඨාගමේ ඉන්නේ කියලා. අනේ කිව්වනම් මීට ඉස්සෙල්ලා එනවනේ උන්වහන්සේලා බලන්න. මීට ඉස්සෙල්ලා උන්වහන්සේලාට දානයක් එහෙම පූජා කරනවනේ කියලා සිරිගුත්ත ප්‍රකාශ කළා. ඊට පස්සේ එහෙම ප්‍රකාශ කළකන එහෙනම් උන්වහන්සේලාට ආරාධනාවක් කරන්න මගේ ගෙදරට වැඩම කරන්න කියලා දානෙකට. ගරහදින්න ගිහිල්ලා නිගණ්ඨ හාමුදුරුවරුන්ට ආරාධනාවක් කළා. සිරිගුත්ත උපාසකතුමාගේ ගෙදරට දානෙට වැඩම කරන්න කියලා. ඉතින් ආරාධනා කළාට පස්සේ මේ සිරිගුත්ත උපාසකතුමාගේ ගෙදර බොහොම ලොකු ගෙදරක් ලොකු නිවසක් තියෙන්නේ. එයා ගේ ඇතුලේ ගෙදරට යන්න හොඳට ගේ ඉස්සරහා ලොකුවට මඩුවක් ගැහුවා. අද කාලෙකන හට් එකක් ගහනවා කියලානේ අපි. මඩුවක් ගැහුවා. මඩුවක් ගහලා යන්න දෙපැත්තෙන් හොඳට පාර ඉඩ තියලා දෙපැත්තෙන්ම ලොකු වලවල් හැරෙව්වා. කාණු හැරෙව්වා දෙපැත්තේ ලොකුවට. කාණු හාරලා ඒ කාණු වැහුවා රෙදි දාලා බිමට අර ඇතිරිලි දාලා ලස්සනට ලණු ඇදලා ලණු උඩ ඇතිරිලි දාලා වැහුවා කාණුවත් ඒ කියලා හොයාගන්න බැරි වෙන්න. පාර මැදින් ඉතුරු කළා ගේ පැත්තට යන්න. ඊට පස්සේ මැද බොහෝම ලස්සනට පාරේ පාවඩ එහෙම දාලා දෙපැත්තේ දිගට පුටු තියලා තියෙනවා. හැබැයි පුටුවල කකුල් දෙකක් තියෙන්නේ මේ ගොඩ අනික් කකුල් දෙක තියෙන ලණුව කරඳවලා කාණුවට වැටෙන්න. ඉඳගත්තට පස්සේ රෙදි දාලා තියෙන හන්දා රෙදි වලින් බුමුතුරුණු නැත්තම් මේ බිමට එලලා තියෙන බුමුතුරුණු කියලා තියෙනවනේ. බිමට ඇතිරිලි එලලානේ කාපට් වගේ දාලානේ. ඒකන්ද වලවල් කාටවත් පේන්නේ නැහැ. ඊට පස්සේ ලොකු වලං කෙසෙල් කොළ තියලා රෙදි තියලා ඒව කටවල් බැඳලා තිබ්බ හිස් වලං වල ලොකුවට කෑම් බීම ගොඩාක් හදලා තියෙනවා කියලා පේන්න. ඊළඟට හකුරු ගිතෙල් පළතුරු කැවිලි එහෙම පොඩි පොඩි කෑලි කඩලා පොඩ්ඩක් ගෙනහැල්ලා පොඩ ගෙනහැල්ලා එහෙම විසි කරලා දැම්මා. ඒ කියන්නේ මේ පළතුරු කපලා දාලා තියෙනවා එහෙමේ කියලා පේන්න මේ ඔක්කොම සූදානම් කරලා තියෙනවා කියලා පේන්න වටපිටාවේ පොඩි ප්‍රමාණ ගෙනහැලා කඩලා විසි කරලා දැම්මා මේ හොඳට කෑම හදපු තැනක් කියලා දැනෙන්න. සිරිගුත්ත කල්ැතු ආවා. ඇවිල්ලා ඇහුවා දානේ සූදානම්ද? ඔව් සූදානම්. කොහෙද දානේ වළඳන්නේ? මේ ලොකු මඩුවක් ගහලා හදලා තියෙන්නේ ලස්සනට. අපි යමුද බලන්න කියලා සිරිගුත්ත මේ ගරහදින්න ඇවිල්ලා ඇහුවා. සිරිගුත්ත කිව්වා හොඳයි අපි බලන්න යන් කියලා පාර මැදින් එක්කගෙන ගියා. ඉතින් ලස්සනට තියෙනවනේ. වලං එහෙමත් ගොඩාක් බැඳලා තියෙනවනේ. හිතුවා ගොඩක් කෑම හදලා කියලා. නිගණ්ඨ හාමුදුරුවරු ආවා. සිරිගුත්ත ගිහිල්ලා දොහොත් මුදුන් දීලා වන්දනා කළා. වන්දනා කළා ඇහුවා ස්වාමීනි අපේ මේ ගරහදින්න මගේ හොඳම යාළුවා. එයා කියනවා මේ නිගණ්ඨ හාමුදුරුවරු හැම ධර්මයක්ම දන්නවා කියලා. ඇත්තද කියලා ඇහුවා. ඔව් උපාසකතුමනි නිගණ්ඨ හාමුදුරුවරු හැම ධර්මයක්ම දන්නවා. අතීත අනාගත වර්තමාන කියන 3 කාලයම පේනවද කියලා ඇහුවා. මේ
ගරහදින්න කියනවනේ ඔබ වහන්සේලාට තුන් කාලෙම පේනවා කියලා. ඒක ඇත්තද ස්වාමීනි? උන්වහන්සේලා වදාළ ඔව් සිරිගුත්ත. ගරහදින්න කිව්වා වගේම අපිට තුන් කාලෙම පේනවා. සියල්ල දන්නවද ඔබ වහන්සේලා? ඔව් අපි සියල්ල දන්නවා සිරිගුත්ත. ඒක ඇත්තනම් විතරක් ඇතුළට වැඩම කරන්න කිව්වා. බොරුවක් නම් එහෙම ඒක වැඩම කරන්න එපා ඇතුළට කියලා කිව්වා. හැම ස්වාමින් වහන්සේලම ඒක ඇත්ත කියලා ප්‍රකාශ කරලා ඇතුළට වැඩම කළා. වැඩම කළා වාඩි වෙන්න හදනකොට කිව්වා අපේ ගෙදර චාරිත්‍රයක් තියෙන එක එක්කෙනා ඇවිල්ලා වාඩි වෙන්න හොඳ නෑ. ඔක්කොම පුටුව ළඟට ගිහලා හිටගෙන ඉන්න ඕනේ. හිටගෙන ඉඳලා එකපාරටම තමයි කට්ටියම වාඩි වෙන්නේ කියලා. අර අපි 1 2 3 කියලා වාඩි වෙන්නේ වගේ එකපාරටම තමයි කට්ටියම ඉඳගන්නේ කියලා වාඩි වෙන්නේ පුටුවල. මේක අපේ ගෙදර තියෙන චාරිත්‍රයක්. ඉතින් ඔන්න ඔක්කොම එකපාරටම වාඩි වුණා. වාඩි වෙනවත් එක්කම ඔක්කොම වලවල් වලට වැටුණා. ඒ වලවල් වල පාසන් ගොම වගේ අපවිත්‍ර දේවලුත් පුරවලා තිබුණා. මේවා ගෑවිලා නෑවිලා තැවරිලා ගියා. ඊට පස්සේ එක එක උඩට එන කෙනාගෙන් අහනවා සියල්ල දන්නවද කියලා. සියල්ල දන්නවා නම් ඇයි මොකටද ආවේ කියලා ගහලා එලවනවා. ඒක නොකල යුතු දෙයක් මොන ආගමේ වුණත්. නම් මේ සිරිගුත්ත කරපු දේනේ මේ පොතේ සඳහන් වෙන්නේ, කතාවේ සඳහන් වෙන්නේ. ඒ ගහලා එලවපේක සුදුසු දෙයක් නෙමෙයි. ගහලා එලවලා දානවා. ඉතින් මේ සිරිගුත්තගේ ගෙදරට ආපු මේ නිගණ්ඨ හාමුදුරුවරු ගරහදින්නගේ ගෙදරට ගියා. ගෙදරට ගිහලා හොඳටම දොස් කිව්වා බලන්න ඔබ කරපු දේ අපිට ලොකු නින්දාවක් කළා, අපහාසයක් කළා. අපේ චරිත ඝාතනය කළා දැම්මා. ඔබ මහ අපරාධකාරයෙක් කියලා. අනේ ගරහදින්නත් කිව්වා මට සමා වෙන්න කියලා සිරිගුත් එක්කත් හොඳටම තරහ වුණා. දැන් මේ දෙදෙනා තරහ වෙලා ඉන්නවා. කාලයක් ගිහිල්ලා ගරහදින්න කල්පනා කළා පලිගන්න ඕනි මේකට. පලිගන්න නම් හොඳම දේ තමයි යාළු වෙන්න ඕනි ඉස්සෙල්ලම ගිහිල්ලා. පලිගන්න තියෙන හොඳම ක්‍රමය කියනවනේ කෙනෙක්ගේ යාළුවෙක් බවට පත් වෙන එක. යාළුවෙක් වෙන්න ඕනි ගිහිල්ලා. ආයෙ ගිහින් කතා කළා. කතා කළා සිරිගුත්තගෙන් ඇහුවා ඇයි මෙච්චර කාලයක් මාත් එක්ක කතා කරන්නේ නැත්තේ? ඊට සිරිගුත්ත කිව්වා ඔබ කතා කරේ නැති හන්ද මමත් කතා කරන්නේ නැතුව හිටියා. අනේ අපි කොයි තරම් හොඳ යාළුවෝ විදිහට හිටියද? ඔන්නේ අතීත දේවල් අමතක කළා දාලා අපි ඉස්සර වගේ ආයෙමත් හොඳින් ජීවත් වෙමු කියලා කතා කරගත්තා. කතා කරගෙන බොහෝම සුහදව මිත්‍රව ඉන්නවා. කාලයක් ගිහිල්ලා ගරහදින්න අහනවා සිරිගුත්තගෙන් ඒ බෞද්ධ ස්වාමින් වහන්සේලා එහෙම කොහොමද? ඊට සිරිගුත්ත කිව්වා බෞද්ධ ස්වාමින් වහන්සේලාගෙන් බුදුරජාණන් වහන්සේ නම් සියල්ල දන්නවා. අනික් අය සියල්ල දන්නේ නැහනේ. බුද්ධ ශාසනයේ බුදු කෙනෙක් ගැන විතරයිනේ සියල්ල දන්නවා කියන්නේ. ඒකනේ බුදුවරුන්ට සර්වඥ කියන්නේ සියල්ල දන්න නිසානේ. බුදුරජාණන් වහන්සේ නම් සියල්ලම දන්නවා. අනිත් ස්වාමින් වහන්සේලා සියල්ලම දන්නේ නැහැ. උන්වහන්සේලාට සියල්ලම පේනවා බුදුරජාණන් වහන්සේට. ඇත්තද කියලා ඇහුවා. ඔව්. හොඳයි එහෙනම් අපේ ගෙදර දානෙකට වැඩම කරගන්න පුළුවන්ද කියලා ඇහුවා. ඉතින් සිරිගුත්ත ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා ගරහදින්න වෙනුවෙන් ගරහදින්නගේ ගෙදරට දානෙට වඩින්න. ආරාධනා කරනකම් මම කිව්වා ස්වාමීනි
ඉස්සර මම මෙහෙම වැඩක් කළා ඒකට පරිගණ්ඩද දන්නෙත් නෑ මේ දානෙට ආරාධනා කළේ. ඒක ගැන සැලකිලිමත් වෙන්න කියලා. බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කළා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ අවස්ථාවේදී කල්පනා කළා ඇත්තටම මේ සිරිගුත්තගේ ගෙදර නැමෙ ගරහදින්නගේ ගෙදරදී මොකක් හරි විපතක් එහෙම වෙන්න පුළුවන්ද? උන්වහන්සේ කල්පනා කළා විපතක් වෙන්න විදිහක් නෑ. නමුත් යා ගෙදරත් වලවල් හාරලා හිටන් අර වගේ මඩු ගහලා ඒව ඇතුලේ වලවල් හාරලා ඒවේ අඟුරු පුරවලා තියෙන දුම් නැති අඟුරු. අලු වලින් වැහුනට පස්සේ දුම් ගහන එක නවතිනවනේ අඟුරු වල. ගිනි අඟුරු පුරවලා තියෙන වලවල් වල. ඒව රෙදි දාලා වහලා ඒවට වැටෙන විදිහට තමයි පුටු තියලා තියෙන්නේ වාඩි වෙන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ කල්පනා කළා මෙන්න මේ විදිහට තමයි පුටු තියලා තියෙන්නේ මේ ගිනි අඟුරු වලවල් වලට වැටෙන්න. එහෙම දැනගෙනත් ඔහුට යහපතක් වෙනවා මම වැඩම කළොත් කියලා උන්වහන්සේ ආරාධනාව බාරගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේ 500ක් ස්වාමින් වහන්සේලා සමග ගරහදින්නගේ ගෙදරට වැඩම කළා. ගරහදින්නගෙයින් පිටතට ඇවිල්ලා පසඟ පිහිටුවා වන්දනා කළා. දොහොත් මුදුන් දී ඇහුවා ස්වාමීනි ඔබ වහන්සේ සියල්ල දන්නවද? දෙව් මිනිස් ආදී සියලු සතුන්ගේ සිත් දන්නවද? සිරිගුත්ත මට කියලා තියෙන එහෙම සියලු මිනිසුන්ගේ සිත් පවා දන්නවා කියලා. ඒක ඇත්තද ස්වාමීනි? ඔහු කියපු දේ ඇත්තනම් ගේ තුලට වැඩම කරන්න. බුදුරජාණන් සමුකුත් උත්තරයක් දුන්නේ. ගේ තුලට වැඩම කරන්න කියලා බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය ඉල්ලගෙන මේ ගරහදින ඉස්සරහෙන් වඩින්න ස්වාමීනි කියලා යා ඉස්සරහෙන් යනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වැඩම කළා. වැඩම කරලා එකලාවම තනියෙන්ම වැඩම කළා බුදුරජාණන් වහන්සේ. වැඩම කළ අඟුරු වලට මදක් ඈතින් සිට ගරහදින්න කියන ස්වාමීනි වඩින්න කියලා අඟුරු වල පැත්තට දැන් මේ පාපිසි එහෙම එලලා තියෙන ලස්සනට ස්වාමීනි වඩින්න ඉස්සරහට කියලා කියන අඟුරු වලට වැටෙන්න වඩිනකොට. ඉතින් උන්වහන්සේ දැන් අඟුරු වල වහලා රෙදි වලින් දැන් ගරහදින්න හදන්නේ. බුදුරජාණන් වහන්සේ තනියෙන්ම ඉස්සෙල්ලාම එක්කන් ගිහිල්ලා අපේ ගෙදර චාරිත්‍රයක් තියෙනවා. අපේ ගෙදර තනියෙන් ඕනි වඩින්න ගේ ඇතුළට කියලා. ඉස්සෙල්ලාම බුදුරජාණන් වහන්සේ එක්කන් ගියා. දැන් එයා හදන බුදුරජාණන් අඟුරු වලට දාන්න. ඊට පස්සේ ඊළඟ කෙනාව එක්කන් ඇවිල්ලා ආයෙත් අඟුරු වලට දානවා. මෙහෙම ඔක්කොම අඟුරු වලට දාලා පුච්චලා මරනවා කියලා තමයි මෙයා හිතන් ඉන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ ගරහදින්නගේ ආරාධනාවෙන් දැන් වැඩම කරනවා. ගරහදින්න නැවතිලා එතනින් එහාට ගියොත් අඟුරු වලට යා වැටෙනවානේ. බුදුරජාණන් වහන්සේට කිව්වා ස්වාමීනි වඩින්න ඉස්සර වෙලා වඩින්න කියලා. උන්වහන්සේ වැඩම කළා ඉස්සර වෙලා. වැඩම කරලා අර අඟුරු වල තියෙන තැනට පා දිගු කළා. පා දිගු කරනවා සමගම අර වලට උඩින් අතුරලා තිබිච්ච කලාල කියන්නේ මේ ලොකු බිම අතුරන මේ ලොකු ඇතිරි වලට තමයි කලාල කියලා කියන්නේ. ඒව අතුරු දහන් වුණා. මේ වල බිඳගෙන
ලොකු කරත්තරෝදයක් තරම් නෙළුම් මල් මතු වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ නෙළුම් මල් පිටින් පනවලා තියෙන ආසනයට වැඩම කළා. නෙළුම් මල් උඩ අඩිය තබමින් ආසනයට වැඩම කළා. භික්ෂූන් වහන්සේලාටත් වඩින්නකම උන්වහන්සේලාත් අර නෙළුම් මල් මතෙන් වැඩම කළා. අර අඟුරු ඔක්කොම අතුරු දහන් වෙලා ඒ වලවල් වල විශාල නෙළුම් මල් පිපුණා. කරත්තරෝදයක් තරම් විශාල නෙළුම් මල්. ඒව මතින් තමයි භික්ෂූන් වහන්සේලා වැඩම කළේ. ඒක දැකපු ගරහදින්නගේ ශරීරයෙන් දහඩිය ගලන්නට පටන් ගත්තා. වහාම දුවගෙන ගිහිල්ලා සිරිගුත්තගේ ඇඟේ එල්ලිලා අනේ මට පිහිටවන්න කිව්වා. ඇයි කියලා ඇහුවහම අයියෝ සංඝයා වහන්සේට දන් දෙන්න දෙයක් කැඳක් බතක් මොකවත්ම පිළියෙල කරලා නෑ මම. දැන් පැහැදීමක් ඇති වුණානේ මේ 이르දි බලය දැකලා. අනේ සංඝයාට දන් දෙන්න කිසිම දෙයක් මම සූදානම් කළා නෑ. එවිට සිරිගුත්ත කියන මේ කැඳ හැලි, මේ බත් හැලි, මේ ගිතෙල් හැලි, මේ හකුරු හැලි, මේ කැවුම් හැලි කියමින් නොයෙක් හැලිවල මුට්ටි බැඳලා පෙන්නු තිබුණා නේද ගෙදර? ඒ හැලිවල මොකවත්ම නෑ සිරිගුත්ත කියලා කිව්වේ. බොරුවට ඒ මුට්ටි බැඳලා තියෙන්නේ. ඉක්බිති සිරිගුත්ත දැන් මොකක් කරමුද? නුඹ ගොස් ඒ සැලි ඇරලා බලන්න කියලා කිව්වා. සිරිගුත්ත කිව්වා දැන් ඉතින් මොනව කරන්නද? ඒ වහලා තියෙන බොරු හිස් වලන් ටික ලිහලා බලන්න, ඇරලා බලන්න ගිහිල්ලා කියලා කිව්වා. ඇරලා බැලුවා. ඇරලා බලනකොට සමහර ඒවා කැඳ පිරීලා, සමහර ඒවා බත් තියෙනවා, කැවුම් තියෙනවා, ව්‍යංජන තියෙනවා, පළතුරු තියෙනවා. අර 이르දි බලයෙන්ම ආහාර පාන ඔක්කොම ඒවැ සම්පාදනය වෙලා තිබුණා. ඒකත් 이르දි ප්‍රාතිහාර්යයක්. ඉතින් පුදුමයටපත් වෙලා ගරහදින්න බුද්ධ ප්‍රමුඛ මහා සංඝයාට දානේ පූජා කළා. දානේ වළඳලා ඉවර වෙලා තථාගත බුදුරජාණන් වහන්සේ බොහෝම ලස්සන ගාථාවකින් ධර්ම දේශනාවක් කළා. බුදුරජාණන් වහන්සේ හැමදාම දානේ වළඳලා ඉවර වෙලා දානේ පූජා කරන පින්වතුන්ට ධර්ම දේශනාවක් කරනවා. අදටත් එහෙමනේ. හැම ස්වාමින් වහන්සේ කෙනෙක්ම දානේ ගේන අයට බණ කියනවා. ඇයි ඒ? බුදුරජාන් වහන්සේ දේශනා කළා අනුජානාමි භික්කවේ බත්තක් ගේහි අනුමෝදිතුම්. මහණෙනි දානය ගේන පින්වතුන්ට අනුමෝදනා ධර්ම දේශනාවක් කරන්න කියලා. ඊළඟට උන්වහන්සේ දේශනා කළා නිච්ඡං ආමිස දානතෝ කරෝත ධම්ම දානේන තේසං පච්චූපකාරකෝ. නිතරම මිනිස්සු ඔබලාට ආමිස දානයෙන් උදව් කරනවා. ආමිස දාන කියන්නේ මේ ආහාර පාන ගෙනත් දෙනවා දානේ. ඇඳුම් ගෙනත් දෙනවා. ඇඳුම් කියේ සිවුරු ගෙනහැල්ලා පූජා කරනවා. ඉන්ද ආවාස සේනාසන සකස් කරලා දෙනවා. ලෙඩ වුණාම බෙහෙත් තේත් ගෙනහැල්ලා පූජා කරනවා. මෙන්න මේ දායකයන්ට කළගුණ සැලකීමක් වශයෙන් ධර්ම දේශනා කරන්න. තේ සම්පද කරෝත ධම්ම දානේන තේසං පච්චූපකාරකෝ. ඔවුන්ට ධර්ම දානය ලබා දීලා ප්‍රතිඋපකාර කරන්න කියලා කිව්වා. බුදුරජාණන් වහන්සේ ඔවුන්ට හාල් පොල් දීලා උපකාර කරන්න කිව්වේ නේ. එළවලු දීලා, කිරිපිටි දීලා, සබන් සිග්නල් දත් බෙහෙත් දීලා ප්‍රතිඋපකාර කරන්න කිව්වේ නේ. ඒව දීලා උදව් කළොත් මිනිස්සු පන්සලට එන්නේ හාල් ලබා ගන්න, පොල් ලබා ගන්න, සීනි ලබා ගන්න, සබන් කෑල්ලක් කිල්ල ගන්න, භෞතික දෙයක් ලබා ගන්න.
නමුත් පන්සල් තියෙන්නේ මොකටද? ධර්මය ලබා දෙන්න. ඉතින් ධර්මය ලබා දෙන්න තියෙන තැන් වලින් වෙන දේවල් ලබා දෙන්න ගියාම බුද්ධ ශාසනයත් ධර්මයේ නැති ආගමක් වගේ වෙනවා. ධර්මයේ නැති ආගමක් තිබුණොත් එයාට ධර්මයේ නැත්තම් එමෙ ධර්මයේ නැති ආගම් තියෙයිද නැද්ද දන්නේ. හරි ධර්මයක් නැති ආගමක් තිබුණොත් ලෝකේ එයාට දෙන්න ධර්මයේ නැති හන්ද දෙන්න වෙන්නේ භෞතික දේවල් මොනවා හරි. කෑම බීම මොනවා හරිනේ දෙන්න වෙන්නේ ධර්මයක් නැති හන්ද දෙන්න. භෞතික දේවල් දීලා මිනිස්සු පහදවා ගන්න වෙනවා. අන්‍ය ආගමිකයොත් භෞතික දේවල් දීලා තමන්ගේ ආගමට ගන්න වෙනවා. මොකද දෙන්න ධර්මයේ නැති හන්දා. ඉතින් අපිත් භෞතික දේවල් දෙන්න ගියාම අපිටත් අර ධර්මයේ නැති ආගමට වෙච්ච දේම වෙනවා. මොකද ඊට පස්සේ මිනිස්සු ධර්මය ගන්න නැතුව භෞතික දේවල් ගන්න එනවා. ඒකෙන් ශාසනයත් පුදුමාකාර විදිහට පිරිහීමට පරිහානියට ඒකාන්තයෙන්ම ලක්වීම සිද්ධ වෙනවා. ලොකු පිරිහීමකටපත් වෙනවා සම්බුද්ධ ශාසනයත් ඒක තුලින්. ඒ නිසා ධර්ම දේශනා කරන්න කියලා කිව්ව දානි පූජා කරන පින්වතුන්ට. තථාගතයන් වහන්සේත් ඒ කාරණා වෙලෙසම කළා. උන්වහන්සේ ධර්ම දේශනා කරමින් ගාථාවක් වදාලා යතා සංකාර ධානස්මින් උජ්ජිතස්මින් මහා පත්තේ පදුමන් තත්ත ජායේත සුචිගන්ධං මනෝරමං එවං සංකාර භූතේසු අන්ධ භූතේ පුතුජනේ අතිරෝචති පඤ්ඤාය සම්මා සම්බුද්ධ ශාවකෝ. මේ තමයි දේශනා කළ ගාථාව. බොහෝම ලස්සන අර්ථයක් තියෙන ගාථාවක්. යතා සංකාර ධානස්මින් උජ්ජිතස්මින් මහා පතේ. ඒ කියන්නේ මිනිස්සු යන පාරේ ලොකු කුණු රොඩු දාන ලොකු වතුර වලක් තියෙනවා. මිනිස්සු යන පාරක් අයිනේ. කුණු රොඩු එහෙම ඔක්කොම ගෙනහැල්ලා දාන ජරාව ඔක්කොම ටික දාන ලොකු වතුර වලක් තියෙනවා. පදුමං තත්ත ජායේත සුචිගන්ධං මනෝරමං. මේ මහා කුණු වලේ නෙළුම් මලක් උපදිනවා. නෙළුම් මලක් හට ගන්නවා. හැබැයි සුචි ගන්ධං ඒක තාම මිහිරි සුවඳින් යුක්තයි. මනෝරමං සිත් ඇද බැඳ ගන්න තරම් ලස්සනයි මේ නෙළුම් මල. හැදෙන්නේ හැබැයි අර මහ විශාල කුණු වලේ පාරයිනේ තියෙන මහ ලොකු කුණු වලක හැදෙන්නේ. කුණු පිරිච්ච වතුර වලක නෙළුමක් හැදෙනවා. ඒ වුණාට හරීම සුවඳයි මේ නෙළුම් මල. එවං සංකාර භූතේසු අන්ධ භූතේ පුතුජනේ. කුණු වල වගේ තමයි ධර්මය දන්නේ නැති පෘථග්ජනයන් කුණු වලක් වගේ. කුණු වලකට උපමා කරලා තියෙනවා ධර්මය දන්නේ නැති පෘථග්ජන මිනිස්සු ටික. කුණු වලේ තියෙන්නේ කුණුනේ. ඒ වගේම ධර්මය දන්නේ නැති මිනිස්සුන්ගේ සිත් සතන් තුල තියෙන්නේත් මොනවද? කුණුම තමයි තියෙන්නේ. එයාලගේ සිත් සතන් තුලත් කුණුම තමයි තියෙන්නේ. කෙසෙල් ලෙලි, පොල් ලෙලි, ගස් ලැබු ලෙලි ඒව නෙමෙයි. ඊට වඩා ජරා කුණු. ඒ කුණු හඳුන්වන්නේ කෙලස් කියන නමින්. කෙලස් කියලා කියන්නෙම අපිරිසිදු කරන දේවල් කියන එකයි. කෙලස් කියන වචනේම තේරුම කෙලසීම කියන එක. අපිරිසිදු කිරීම කියන එක.
ඉතින් කෙලෙස් යම් කෙනෙක් තුල තියෙනවා නම් එයාගේ సంతානය චිත්ත సంతානය හරිම අපිරිසුදු බවටපත් වෙනවා. අන්න බලන්න පෘථග්ජන මිනිස්සුන්ගේ සිය ජීවිත හරියට පාරක් අයිනේ තියෙන මිනිස්සු කුණු දාන ගඳ ගහන මහ ලොකු කුණු වලක් වගේ. ඒ සිත් සතන් තුල තියෙන අප්‍රමාණවත් කෙලෙස් දකින දේට ආස කරන්න ගන්නවා. එක ක්ලේශයක් නේක. ඇහැට පේන ලස්සන දේවල් වලට ආස කරන එක. කනට ඇහෙන මිහිරි ශබ්ද වලට ආස කරන එක. ඒකත් ක්ලේශයක්. සෙන්ට් පවුඩර් වගේ මිහිරි සුවඳ වලට ආස කරන එක. සුවඳ වර්ග ඇඟ ගල්වන්න ආස කරනවා. ඒකත් ක්ලේශයක්. ඊටමත් රසට කෑම බීම කන්න ආසයි. රස තණ්හාව. මේ ශරීරයට සුමුදු වූ මෘදු වූ ස්පර්ශ ලැබෙනවට ආසයි. ස්පර්ශ තණ්හාව. හිතට ලස්සන කෙලෙස් සිතුවිලි ගලාගෙන එනවා නම් ඒකට හරි කැමති. ධම්ම තණ්හා කියලා කියන්නේ. අන්න බලන්න ඔය තමයි කෙලෙස් අපේ හිත තුල තියෙන. ඊළඟට අපේ ජීවිතේ දවසකට කී වතාවක් තරහ උපදිනවද? ඒ තමයි කෙලෙස්. වෛරය හටගන්නව හිත තුල. කෝපය හටගන්නව හිත තුල. දේශය හටගන්නව හිත තුල. ගහන්න හිතෙනවා, බනින්න හිතෙනවා, මරන්න හිතෙනවා, අතපය කඩන්න හිතෙනවා, උස්සල පොළවේ ගහන්න හිතෙනවා. ඔය කොම මොනවද? කුණු ගොඩවල්. හිතේ තියෙන දරුණු කෙලෙස් තමයි හැම එකක්ම. එහෙනම් අපේ පෘථග්ජන සිත හරියට කුණු ගොඩවල් පිරිච්ච අර කුණු වල වගේ, වතුර වල වගේ පාරයිනේ තිබුණ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා අතිරෝචති පඤ්ඤාය සම්මා සම්බුද්ධ ශාවකෝ. නමුත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා ප්‍රඥාවෙන් බබලනවා. ඒ කියන්නේ තෙරුවන් සරණ ගියාට පස්සේ එතනත්තා ප්‍රඥාවෙන් බබලනවා. නෙළුම් මලක් වගේ බබලනවා. බලන්න බුදුරජාණන් දේශනා කළ හැටි තමන් වහන්සේගේ ශ්‍රාවකයන්ගේ අභිමානේ. අනික් මිනිස්සු ටික කුණු වලක් වගේ. උන්වහන්සේ වදාළ මගේ ශ්‍රාවකයෝ හරියට කුණු වලේ පිපිච්ච සුවඳවත් සිත් කළු නෙළුම් මලක් වගේ. ඒ මගේ ශ්‍රාවකයෝ ටික ප්‍රඥාවෙන් බබලනවා කියලා උන්වහන්සේ දේශනා කරන්නට යෙදුණා. මෙතෙන්දී පෘථග්ජනය හඳුන්වන්න වචනයක් යොදලා තියෙන්නේ අන්ධ භූතේ පුතුජනේ කියලා. අන්ධ භූතේ පුතුජනේ. ඒ කියන්නේ පෘථග්ජනය අන්ධ අය කියලා. අන්ධ භාවය ක්‍රම දෙකකට සිද්ධ වෙනවා. එකක් තමයි මසස අන්ධ වීම. මසස කියලා කියන්නේ මොකද්ද? මස් වලින් හැදිච්ච ඇස. මස් වලින් හැදිච්ච හැ අපි කවුරුත් දන්නවනේ. මේ හිස් කබලේ සිදුරු දෙකක් තියෙනවා. ඇස් දෙකට තියෙන ඉඩ තියෙන. ওই සිදුරු අස්සේ තමයි මේ මස් වලින් හැදිච්ච මේ බෝලයක් වගේ එකක් නේ ගලවලා ගත්තොත් එහෙම මේක බෝලයක් වගේ එකක් තියෙන මස් බෝලයක් වගේ එකක් ඇහැ කියන්නේ. ඉතින් මෙන්න මේ ඇහි තියෙනවා වැඩියෙන්ම රූප පේන තැන. මේ හැ ලොකු කරලා බලන උපකරණ තියෙන අර දොස්තර මහත්තුරුම අපේ ඇස් බලන්නේ. පොඩි ලයිට් එකක් එහෙම ගහපු ටෝච් එකක් වගේ එකකින්. ඕකෙන් ඇහැ ලොකු කරලා බැලුවාම මේ ඇහැ ඇතුලේ පේනවා ලස්සන චූටි කහ පාට පරිප්පු ඇටයක් විතර එකක් ඇහැම ඇතුලේ තියෙනවා. පේනවා මේ ඇහි කළු රවුමක් තියෙනවනේ ඇහැ ඇතුලේ කළු බබා කියන්නේ.
කළු ඉංග්‍රියාව ඒකේ නම. ඒක ඇතුලේ කහ පාට තැනක් පේනවා අරකින් ලොකු කරලා බැලුවාම. ඒක පරිප්පුවටයක් තරම් ලොකුවට වෙනවා මැෂින් එකෙන් බැලුවේ. ඒ ටෝච් එක වගේ එකෙන් බැලුවාම. අන්න ඒකට සාමාන්‍යයෙන් අපිට ඉස්කෝලේම උගන්වන්නේ කහ ලපය කියලා. ඒ කහ ලපය කියන තැන අපේ හැට පේන්නේ නැහැ නිකන් බැලුවට එච්චර කුඩා තැනක් ඒක. එතෙන්ට තමයි ඇහි වැඩියෙන්ම පේන තැන. එතන තමයි වැඩියෙන්ම පේන තැන මේ ඇහි වැඩියෙන්ම පේන්නේ එතෙන්ට. එතන අන්ධ වුණොත් එතනට විනාශයක් වුණොත් එහෙම ඇහැ පේන්නේ නැතුව යනවා. අන්න එක අන්ධභාවයක් මසස මස් වලින් හැදිච්ච ඇහැ අන්ධ වීම. තව අන්ධභාවයක් තමයි පනස අන්ධ වීම. පනස කියලා කියන්නේ ප්‍රඥාව නැමැති ඇස අන්ධ වීම. ප්‍රඥාව නැමැති ඇස අන්ධ වීම. ඒ තමයි අනික් අන්ධභාවය. ඒ අන්ධභාවය ඇති වෙන්නේ කාමයන්ගේ ආදීනව දකින්නේ නැහැ. කාමයන්ගේ ආදීනව කියන්නේ මේ තියෙන සැප සම්පත් ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා මේවැ හොඳ පැත්ත විතරමයි දකින්නේ. මේවැන් වෙන අයහපත ගැන දකින්නේ. ඒ දකින්නේ නැත්තේ ප්‍රඥාව නැමැති ඇස අන්ධ වුණාට පස්සේ. අපි හරි හම්බ කරන දේවල් වලද, ගෙවල් දොරවල් වලද, යාන වාහන වලද, මිල මුදල් වලද, වතු පිටි වලද, හාමුදුරුවරුන්ට නම් ලැබෙන පිරිකර වලද, පන්සල් වලද, ආවාස වලද ලැබෙන නොඑක් දේවල් වලද මේවැය තියෙන හොඳ පැත්තම බලනවා. මේවා ජීවිතයට එකතු වෙනකොට වෙන විපත ගැන නිකන්වත් හිතන්නේ. මේවට පුදුම තණ්හාවක් ඇති වෙනවනේ. මේවා නිසා කෙලෙස් අප්‍රමාණවත් ඉපදෙනවනේ. මේවා අතහැර ගන්න බැරි වුණොත් පෙරේතයෝ වෙලා ඊළඟ ආත්ම ඉපදෙන්නේ. පුදුම තණ්හාවක් වර්ධනය වෙනවනේ. මේව බලන්නේ මේව දකින්නේ නැහැ හිතින්. අන්න ප්‍රඥාව නැමැති ඇස අන්ධ වුණාම හැටි. ඒ වගේම නෙක්ඛම්මය ආනිසංස දකින්නේ ප්‍රඥාය සඳ වුණාම. නෙක්ඛම්මය කියලා කිව්වේ අතහැරීම. අතහැරීම වටිනාකම දකින්නේ ප්‍රඥාව තියෙන කෙනා විතරයි. නැත්තම් අතහැරීමේ වටිනාකම දකින්නේ නැහැ. ඔහු කරන්නේ අස්කරන එක නෙමෙයි රැස් කරන එකයි ඔහු කරන්නේ. එකතු කරගන්න එකයි ඔහු කරන්නේ. ඉතින් මේ ප්‍රඥාව නැමැති ඇස අන්ධ වෙලා ඒ දෙකෙන් දරුණු මස් වලින් හටගත්ත ඇස අන්ධ වීම නෙමෙයි. දරුණු ප්‍රඥාව නැමැති ඇස අන්ධ වීම. මස් වලින් හටගත්ත ඇහැ අන්ධ වුණාම එක දෙයක් අපිට නැති වෙනවා. ඇහැට පේන දේවල් පේන්නේ නැතුව යනවා. වෙනත් දෙයක් නැහැනේ අහන්න පුළුවන්නේ. ඇහෙනවනේ. ආග්‍රහණය කරන්නත් පුළුවන්නේ. රස විඳින්න පුළුවන්, ස්පර්ශ විඳින්න පුළුවන්. කියවන්න පුළුවන්ද? ඇස් අන්ධ වුණොත් එහෙම මස් වලින් හටගත්ත. පුළුවන්ද? පුළුවන්නේ කියවන්නත් පුළුවන්. දැන් තියෙනවනේ බෙල් ක්‍රමය කියලා. බෙල් ක්‍රමයට ලියන පොත් තියෙනවා. බෙල් ක්‍රමේ පුරුදු වෙච්ච අය අපිට වඩා හොඳට මේ මහ ප්‍රාණ අල්ප ප්‍රාණ ඒවා හරියට ශබ්ද කරලා එහෙම කියන්න ලියන්න හොඳට දන්නවා අපිටත් වඩා හොඳට. මේ යාලටත් හොඳට කියවන්න පුළුවන්. එහෙම කියවන්න අය ඉන්නවා. සමහර බෙල් ක්‍රමයේ කියන සමහර අය මගෙන් සමහර ගාථා අහලා ලියාගෙන තියෙනවා බෙල් ක්‍රමයට. ඒ ලියාගෙන කියනකොටත් එයාලා හරියට මේක මහ ප්‍රාණ අකුරක් එහෙම මේක මේ මුරුද ජනයන් එහෙම නේද? ඒ ඔක්කොම එයාලා දන්නවා ඒක කියවන්න හරියටම. එයාලගෙත් අපේ වගේම කියවීමේ හැකියාව තියෙන ඒ ක්‍රමේ පුරුදු වුණාට පස්සේ. ඇස් පේන්නේ නැතුව ගියොත් අපිට උනත් බෙල් ක්‍රමේ පුරුදු වෙන්න පුළුවන්. කියවන්නත් පුළුවන් ඊට පස්සේ. කෙනෙක් ලියාගෙන බෙල් ක්‍රමයට ලියපු පොත්පතක් තියෙන්න පුළුවන්නේ. අන්න ඒක නිසා අපිට නැති වෙන්නේ
අපිට නැති වෙන්නේ ප්‍රඥා ඇස මස් ඇස නැති වුණොත් නැති වෙන්නේ බලන දේවල් විතරයි ගොඩක්. ඔක්කොම දේවල් නැති වෙනවා වගේ නැති වුණා වගේ ප්‍රඥා ඇස නැති වුණොත් ඉතින් අද මේ ධර්ම දේශනාවේ පැහැදිලි කරලා දෙනවා පාරක් කයිනේ මහා කුණු වලක හැදිච්ච නෙළුමක් වගේ තථාගත සම්බුද්ධ ශ්‍රාවකයා ප්‍රඥාවෙන් බබලන්නේය කියන කාරණාව අද ධර්ම දේශනාව මෙපමණකින් අපි නිමාවට පත් කරනවා. අද දවසේ හෝරාවක කාලයක් පුරාවට මේ පින්වත් හැම දෙනාම එකතුව සිටියේ සද්ධර්ම සාගර සදහම් කතිකාව හා සමගයි මේ හෝරාවක කාලයක් පුරාවට මසසෙහි වැදගත්කමට වඩා පනසෙහි වැදගත්කම ප්‍රඥාවේ තිබෙන වටිනාකම වැදගත්කම පිළිබඳව ඒ වගේම සීලයෙහි සමාධියෙහි ප්‍රඥාවේ නියුක්ත වීමෙහි උපදවා ගැනීමෙහි තිබෙන වටිනාකම පිළිබඳව මේ සම්බුද්ධ ධර්මයේ තුල තිබෙන අගය හරය වටිනාකම පිළිබඳව මේ අනුශාසනාවන් ඔස්සේ අද අපට පැහැදිලි කර දෙන්නට යෙදුණා. ඒ සඳහා මේ උතුම් සදහම් මණ්ඩපයට වැඩමවා වදාළ බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ දමදස්සී බෞද්ධ මධ්‍යස්ථානාධීශ්වර ත්‍රිපිටකාචාර්ය සද්ධර්මාචාර්ය අවසරයි පූජනීය දොළොස්වල උදිත දීර ස්වාමින් වහන්සේ පින්වත් හැම දෙනා වෙනුවෙන්ම උන්වහන්සේට පුණ්‍යානුමෝදනාවන් සිදු කරනු ලබනවා. මේ උතුම් ධර්ම දානමය කුසලය උන්වහන්සේට දෙකසේම අනුමෝදන් වෙත්වා. කායික මානසික ශක්තියේ ධෛර්යය නිදුක නිරෝගී භාවයේ චිරජීවනයේ වේවා ප්‍රාර්ථනා ඇතිව අද දවසේ මේ උතුම් සද්ධර්ම සාගර සදහම් කතිකාව සඳහා දායකත්වයේ දරන්නට යෙදුනේ චන්න පෙරේරා මහත්මයා, WK හිරිපිටිය මහත්මිය සහ දූ දරුවන් ඇතුළු පවුලේ පින්වත් හැම දෙනා විසිනුයි. ඒ පින්වත් හැම දෙනාටම පුණ්‍යානුමෝදනාවන් සිදු කරන්නට ඒ වගේම යත්තන් නමින් වර්ග පරපුරේ මිය පරලෝකීය සියලු ඥාති හිතයිශීන්ට පුණ්‍යානුමෝදනාවන් සිදු කරන්නට අපගේ පින්වත් ස්වාමින් වහන්සේට පින්වත් හැම දෙනා වෙනුවෙන් ඊටාම ගෞරවයෙන් নমස්කාර පූර්වක ආරාධනා කොට සිටිනවා. සුපින්වත් ඔබ හැමට උතුම් තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුව චිරජීවනයේ වේවා සුඛී හොතු. අද ඊ타ත්ම සද්ධාවෙන් ගෞරවයෙන් දායකත්වයේ දරමින් කටයුතු කළා චන්න පෙරේරා මහත්මයා, WK හිරිපිටිය මහත්මිය සහ දූ දරුවන්. ඔවුන් බලාපොරොත්තු වෙන පියකරු සුසිලාරාම පාර මාලඹේ යන ලිපිනයෙහි පදිංචිව සිටි පියරත්න මහත්මයා 2019 12 වෙනි මාසේ 14 වන දින පරලෝ සැපත් වුණ. ඒ නිමිති කරගෙන දෙවන වර්ෂ පූර්ණය නිමිත්තෙන් පුණ්‍යානුමෝදනා කිරීමටයි මේ උදාර පින්කම සිදු කරන්නට යෙදුනේ. ඉතින් මාළඹේ සුසිලාරාම මාවතේ පියකරු නිවසේහි පදිංචිව සිටි අභාවයටපත් පියරත්න මහත්මයාට ඒකාන්ත කොට මේ පින්පෙත් දැනේවා, පෙනේවා, ලැබේවා. අනෙකුත් මිය පරලොව ගිය සියලු ඥාතීන්ටත් මේ පින්පෙත් දැනේවා, පෙනේවා, ලැබේවා, අනුමෝදන් වේවා. ඒ අයගේ පරලෝක ජීවිත වාසනාවන්ත වේවා, සැප බහුල වේවා. සංසාර ගමන සුවපත් වේවා, සසර දුකින් අත් මිදේවා. ලෝකෝත්තර අජරාමර අමා මහ නිවනින් සැනසීම ලබත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම චමිතු ඉමන්ජිත් පුතාගේ
2021 11 වෙනි මාසේ 30 වන දිනට යෙදෙන 14 වන උපන්දිනය නිමිත්තෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. චමිතු ඉමන්ජිත් පුතා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඉගෙනීමේ කටයුතු තෙරුවන්ගේ ගුණ බලයෙන් පෙරපස මෝරා වැඩෙන පුන්සඳ මඩලක් වගේ දවසින් දවස දියුණුවෙන් දියුණුවටපත් වේවා. ගුණයෙන් නුවණින් පිරිපුන් වාසනාවන්ත පුතෙක් වේවා කියලා අපි හදවතින්ම ආශිර්වාද කරනවා. ඒ වගේම දේශකයාණන් වහන්සේ ප්‍රධාන සියලුම ස්වාමින් වහන්සේලාටත්, කුරුප්පු ආරච්චි පවුලේ සියලු දෙනාටත්, හිරිපිටිය පවුලේ සෑම දෙනාටමත් සහභාගී වූ සැමටත් ආශිර්වාද කරනවා. බෞද්ධ මාධ්‍ය ජාලයෙහි සභාපති අති ගෞරවනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේටත් කාර්ය මණ්ඩලයටත් බණ ඇසූ සැමටත් සෙත් පතනවා. සියලු දෙනාම මේ මහා පින් බලෙන් තෙරුවන්ගේ සූවිසි මහා ගුණ බලයෙන් නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා. ආයුෂයෙන් වැඩෙත්වා, ශරීර වර්ණයෙන් වැඩෙත්වා, නිරෝගී සැපයෙන් වැඩෙත්වා, කායික බලයෙන් වැඩෙත්වා, ප්‍රඥාවෙන් වැඩෙත්වා. ගුණයෙන් නුවණින් යසයිසුරින් සැප සම්පතින් ධන ධාන්‍යයෙන් වැඩෙත්වා. අපල උපද්‍රව සතුරු කරදර මාරක බාධක නවග්‍රහ දෝෂ ඇස්වහ කටවහ දෝෂ කර්ම විපාක දුරු වේවා. මේ ජීවිතයේ මේ බුද්ධ ශාසනයේ තව තව දන් දෙමින්, සිල් රකිමින්, සමත විදසුන් භාවනා වඩමින්, පින් දෙමින්, පින් අනුමෝදන් වෙමින්, වතපිලිවෙතේ යෙදෙමින්, ගුණ පිළිවෙත් පුරමින් නිවන් මඟ ගමන් කරන්නට ලැබේවා. මතු උපදින ජීවිතවලදී නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපායෝත්පත්ති දුක්ඛයකට පත් නොවි සුගතිගාමී වාසනාවන්ත සැප බහුල සත්පුරුෂ ජීවිත පෙළක් එක දිගට ලැබේවා. සෑම ජීවිතයකදීම කල්යාණ මිත්‍රාශ්‍රය ලැබේවා. සද්ධර්ම ශ්‍රවණය ලැබේවා. යෝනිසෝ මනසිකාරය ලැබේවා. ධර්මානුධර්ම ප්‍රතිපත්තියෙහි යෙදෙන්නටත් ලැබේවා. ඊ타ම ඉක්මන් ජීවිතයක ලෝකෝත්තරමා නිමනින් සැනසෙන්න මේ පින් හේතු වාසනා වේවා. සියලු දෙවියෝද මේ පින් අනුමෝදන් ඔබවත් අපවත් ශාසනයත් චිරාත් කාලයක් ආරක්ෂා කරත්වා. දෙවියෝද අමා නිවනින් සැනසීම ලබත්වා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං චිරං රක්칸තු දේශනං චිරන් රක්칸තු මං පරන්ති. හැම දිනාටම උතුම් තෙරුවන් සරණයි. සද්ධර්ම සාගරය අමා සදහම් සයුරේ සිහිල් දියෙන් සුවපත් වන්නට